Hey guys, Geek SM YouTube channel එකට ආව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ කිසිම third party application එක පාවිච්චි කරන්නේ නැතුව ඕනම ෆොටෝ එක background ලේසියෙන්ම අපි තප්පර දෙකෙන් remove කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි වැඩි කතා නැත්නම් වීඩියෝ කරන කලින් ඔයා තමයි මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයාට පුළුවන් වීඩියෝ කරලා පලින් දිනවත් ඔයාට subscribe කියන බටන් එක ගිහලා මම දැන්ම subscribe කරන්න පුළුවන්. ඊට පැත්තේ බෙල් අයිකන් එක ඕල් කරලා තියකුත් මගේ වීඩියෝ අප්ලෝඩ් කරන නොටිෆිකේෂන් එක මේක දැනගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැති යමු වීඩියෝ එකට. ඉතින් මම කලින් සඳහන් කරා වගේ අපිට මේකට කිසිම ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන වෙන්නේ නැහැ. ඔය ඉස්සෙල්ලා මේකට වගේ ෆෝන් එකේ තියෙන ඉන්ටර්නෙට් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. හොඳයි. ඉතින් ඊට පස්සේ මම මෙතනදී සර්ච් කරන්න ඕනේ remove bg කියලා. එහෙම නැත්නම් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්න. ඒ link එකෙන් ඔයාලට පුළුවන් මේ remove bg වෙබ්සයිට් එක ඕපන් කරගන්න. ඉතින් ආ remove bg වෙබ්සයිට් එකට ආවම පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න හැකියාව දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනදී බලන්න පුළුවන් upload image කියලා ඔප්ෂන් එක එන්නේ එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනදී කැමති ඔප්ෂන් එක දීලා ඔයාගේ ෆෝන් එකේ තියෙන කැමති ෆොටෝ එකක් ඔයාලට මෙතනදී සිලෙක්ට් කරන්න හැකියාව තියෙනවා. හොඳයි. ඉතින් මම මේ විදිහට එක ෆොටෝ එකක් සිලෙක්ට් කරලා ඉතින් ඔයාලට දැන් බලන්න පුළුවන් මෙන්න මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක මෙන්න මේ විදිහට remove වුණා කියලා. ඉතින් කලින් තිබ්බේ මෙන්න මේ වගේ ෆොටෝ එකක්. ඉතින් දැන් තියෙන්නේ මෙන්න මේ වගේ ෆොටෝ එකක්. ඉතින් ඔයාලා මෙතනදී බලන්න පුළුවන් මෙන්න මේ වගේ edit කියලා option එකක්. ඉතින් මෙයාලා මේ tool එක දීලා තියෙන්නේ මේ ෆොටෝ එකේ background එක automatically remove වෙන නිසා මෙතනදී ඔයාලට ඕන කොටසක් remove වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඕන නැති කොටසක් මෙතනදී තියෙන්න පුළුවන්. ඉතින් මේ එඩිටර් එක ගැන ක්ලික් කරලා කැමති නම් මේවා මකන්න ඒ වගේම ආපහු ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් අද මට මේ වීඩියෝෙන් කතා කරන්න මෙච්චරයි. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් කරන්න ඒ වගේම යාළුවෝ කියලා බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න. ඔයාලා මගේ channel එක subscribe කරන්න නැත්නම් ඔයාලට පුළුවන් වීඩියෝ එක බලන්න ඉතින් ඔයාලට subscribe කියන බටන් එක ක්ලික් කරලා මාව දැන්ම subscribe කරන්න පුළුවන්. ඊට පැත්තේ බෙල් අයිකන් එක ඕල් කරලා තියුවොත් මගේ වීඩියෝ අප්ලෝඩ් කරන නොටිෆිකේෂන් එක මේක දැනගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ තවත් තාක්ෂණික කරන ගොඩක් එක තවත් තාක්ෂණික වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බෙමු. Thank you.